දැන් මේ වෙන විට WWE ලගේ රෙස්ලර්ස්ලා කිහිප දෙනෙක්ම ඉන්ජරි තත්ත්වයන් වලට මුහුණ දීලා තිබෙනවා. WWE වල වාර්ෂිකව පවත්වන ලොකුම ඉවෙන්ට් එක තමයි WrestleMania කියන්නේ. දැන් WrestleMania වල තවත් සතියක් වගේ කාලයක් තියෙද්දි තමයි මේ උණුසුම් පුවත ප්‍රසිද්ධියටපත් වෙලා තියෙන්නේ. මොකද WWE ක්‍රියේටිව් කණ්ඩායම සහ Triple H වැනි අය හුඟක් මහන්සි වෙන්නේ WrestleMania වගේ ලොකු ඉවෙන්ට් එකක ඔවුන්ගේ රසිකයන්ව තවත් රුචිකත්වයක් ඇති කරන විදිහට තවත් හොඳ සුපර් ස්ටෝරි ලයින් ගොඩනගලා හොඳ මැචස් ලබා දෙන්නට තමයි ඔවුන්ගේත් ලොකුම සැලැස්ම. නමුත් මේ දක්වා WWE ලා හොඳ ස්ටෝරි ලයින් ගොඩනගලා තියෙද්දි තමයි මේ එකපාරටම ඔවුන්ගේ සුපිරි මල්ලවපොර තරුණ කිහිප දෙනෙකුම ඉන්ජරි වෙලා තියෙන්නේ. දැනට වාර්තාවලට අනුව WWE මල්ලවපොර තරුණ 10 දෙනෙක් ඉන්ජරි තත්ත්වයට ගොදුරු වෙලා තිබෙනවා. එම 10 දෙනා අතරින් සුපිරි මල්ලවපොර තරු කිහිප දෙනෙකුගේම නම් සඳහන් වෙනවා. අපි ඔවුන් 10 දෙනා කවුද කියලා සහ ඔවුන්ට ඇත්තට මොකද වෙලා තියෙන්නේ සහ ඔවුන් රිටර්න් වුණොත් ආයිත් කවද රිටර්න් වෙන්නේ කියලා අපි මේ වීඩියෝවෙන් විස්තරව කතා කරමු. අංක 1 කෙවින් ඕවන්ස්. කෙවින් ඕවන්ස්ට ඇති වෙලා තිබෙන ඉන්ජරි එක බැලුවොත් ඔහුට ඇති වෙලා තියෙන්නේ නෙක් ඉන්ජරි එකක්. කෙවින් ඕවන්ස් ඔහුගේ නෙක් ඉන්ජරි එක ගැන කියා සිටියේ ඔහුට පසුගිය මාස කිහිපයකදීම මෙම ඉන්ජරි තත්ත්වයට ඔහු ගොදුරු වෙලා සිටිය බව තමයි පවසලා සිටියේ. මොකද ඔහුට පහුගිය මාසයේ හොඳ මැචස් තිබුණා. ඊට කලින් ඉඳන් ඔහුට මේ ඉන්ජරි තත්ත්වය තිබුණා කියලා තමයි වාර්තා වෙන්නේ. එහෙම බලද්දී ඔහු පහුගිය මාසයේ කිහිපයේදීම WWE වලට හොඳ මැචස් ලබා දීලා තිබුණා. උදාහරණයක් ලෙස ඔහු අන්තිම වතාවට හොඳටම සෙල්ලම් කරේ සැමි ජෙයින් සමග. ඒක no disqualification තරඟයක්. ඊට කලින් Royal Rumble වල දැන් වර්තමානයේ undisputed WWE Universal Champion වෙලා සිටින Cody Rhodes සමග සටන් කරලා තිබුණා. ඒකත් හොඳම සටනක් කියලා කියන්න පුළුවන්. මේ වගේ නෙක් ඉන්ජරි තත්ත්වයක් ඔහුට තියෙද්දිත් ඔහු තම මල්ලවපු රසිකයන්ට හොඳ මැචස් ලබා දීලා තිබුණා. ඔහු කායිකව සහ මානසිකව ඔහු හොඳ වෙහෙසක් දරලා තමයි ඔහු මේ මැචස් ක්‍රීඩා කරලා තියෙන්නේ. දැන් වර්තමානයේ වෙන විට ඔහුගේ නෙක් ඉන්ජරි තත්ත්වය තවත් වැඩි වෙලා තිබෙන බවටයි වාර්තා වෙන්නේ. මෙන්න මේ නිසා තමයි පහුගිය දවස්වල WWE ලා ක්‍රියේට් කරගෙන තිබුණා හොඳ WrestleMania වල හොඳ බ්ලොක්බස්ටර් තරඟයක් තමයි කෙවින් ඕවන්ස් සහ රැන්ඩි ඔර්ටන් අතර තරඟයක්. මෙම තරඟයේ රසිකයන් අතර හොඳ පිළිගැනීමක් තිබුණා. රසිකයන් මොවුන් දෙපළ අතර තරඟය බලන්න හොඳ ආශාවකින් හිටියා කියලා කියන්න පුළුවන්. නමුත් මෙහෙම තියෙද්දි තමයි මොහු එකවරම ඔහුගේ රසිකයන් වෙත සෑඩ් නිවුස් එකක් කියන්නේ. මේක බොහෝ මල්ලවපොර රසිකයන් අතර ලොකු කුතුහලයක් ඇති කරලා තිබුණා. දැන් එතකොට රැන්ඩි ඕටන් සහ කෙවින් ඕවන්ස් අතර WrestleMania තරඟය පවත්වන්නේ නැද්ද? මොවුන් අතර තරඟය මොකක් වෙයිද? කෙවින් ඕවන්ස් ආයිත් WWE වලට එන්නේ නැද්ද? එහෙම આવොත් කවද්ද එන්නේ? එහෙම නැත්නම් රැන්ඩි ඕටන් WrestleMania වල කවුරු සමගද ක්‍රීඩා කරන්නේ? මෙවැනි ලොකු ප්‍රශ්නාර්ථ වලට දැන් මුහුණ පාන්නට WWE ලට සිදු වෙලා තිබෙනවා. මෙන්න මේ නිසා දැන් වර්තමානයේ WWE ලට රැන්ඩි ඕටන්ට අලුත් ස්ටෝරි ලයින් එකක් ක්‍රියේට් කරන්නට සිදු වෙලා තිබෙනවා. මොකද ඒකට හේතුව මොකද දැන් කෙවින් ඕවන්ස්ගේ සිටුේෂන් එක අනුව ඔහුට මෙවර WrestleMania 41 දී නම් තරඟ කරන්නට හම්බ වෙන්නේ නැහැ. ඔහු පහුගිය SmackDown එපිසෝඩ් එකේ කියා සිටිය කාරණාව තමයි ඔහුගේ වෛද්‍ය වාර්තාවලට අනුව ඔහුට දැන්ට මල්ලවපොර ක්‍රීඩාවේ යෙදෙන්නට සුදුසු නැහැ කියලත් සහ ඔහුට මෙම ඉන්ජරි එක සනීප වෙන්න අඩුම තරමින් මාස 6ක් සහ 12ක් අතර කාලයක් ගත වේවි කියලා තමයි වාර්තා වෙන්නේ. මේ හැම දෙයක්ම එක්කලා බලද්දී කෙවින් ඕවන්ස්ගේ ඉන්ජරි එක සුව වෙලා ඔහු නැවත WWE කෙරෙහි රිටර්න් වෙන්නට නම් 2025 අගභාගයේ හෝ නැත්නම් 2026 මුල් භාගයේ වගේ කාලයක් ගත වේවි කියලා කියන්න පුළුවන්. මේ නිසා මෙවර WrestleMania 41 දී කෙවින් ඕවන්ස් සහ රැන්ඩි ඕටන් අතර සැලසුම් කරගෙන තිබුණු තරඟය කැන්සල් කියලා කියන්න පුළුවන්. මේක මල්ලවපොර රසිකයන් අතර ෂොක් එකක් ඇති කරලා තිබෙනවා. අංක 2 බ්‍රොන්සන් රීඩ්. බිග් බ්‍රොන්සන් රීඩ් කියලා හඳුන්වන මොහුට දැන් වර්තමානයේ වෙනකොට කකුලේ ආබාධයක් ඇති වෙලා තිබෙනවා. මොහුට මෙම ආබාධය සිදු වුණේ පහුගිය අවුරුද්දේ නොවැම්බර් මාසයේ පවත්වපු Survivor Series War Game එකේදී තමයි මොහුට මෙම ආබාධය සිදු වුණේ. මොහුට මෙම ආබාධය සිදු වුණේ කොහොමද කියලා බැලුවොත් මොහු War Game එකේදී තරඟයේ අතරතුර සුනාමි ස්ප්ලෑෂ් එක එල්ල කරන්නට ගිහින් තමයි මොහුට මෙම ඉරණම සිදු වෙලා තියෙන්නේ. දැනට මොහුට ඇති වෙලා තිබෙන ආබාධය නිසා ටික කාලයක් මොහුගේ තුවාලය සනීප වෙන්න ගත වේවි කියලා වාර්තා වෙනවා. වෛද්‍ය වාර්තාවලට අනුව මොහුට මෙවර WrestleMania 41 දී ක්‍රීඩා කරන්නට සුදුසු සෞඛ්‍ය තත්ත්වයක් නැහැ කියලායි වාර්තා වෙන්නේ. මෙන්න මේ නිසා බ්‍රොන්සන් රීඩ්ටත් WrestleMania 41 දී ක්‍රීඩා කරන්න හම්බ වෙන්නේ නැහැ. අංක 3 JD මැක්ඩොනා. මොහුට දැන්ට ආබාධ දෙකක් ඇති වෙලා තිබෙන බවට වාර්තා වෙනවා. JD මැක්ඩොනාට ඇති වෙලා තිබෙන ආබාධය කොහොමද කියලා බැලුවොත් මොහු මේ අවුරුද්දේ ජනවාරි 27 වනදා පැවති රෝ එපිසෝඩ් එකේදී ටැග් ටීම් මැච් එකක් ක්‍රීඩා කරනවා.
මොහු ඩොමිනික් මිස්ටීරියෝ සමග ටීම් අප් වෙලා The War Riders එරෙහිව සටන් කරනවා. එම සටනේදී මොහුට මූන්සෝල් පහරක් වදිනවා. එම පහරේ වැරද්දක් නිසා තමයි මොහුට මෙම තත්ත්වයේ උදා වෙලා තියෙන්නේ කියලා වාර්තා වෙනවා. මොකද ඔහුට මෙම පහරත් සමගම තමයි මොහු මේ ඉන්ජරි තත්ත්වයටපත් වෙලා තියෙන්නේ. අපි දන්නවා මූන්සෝල් පහර කියන්නේ මොන වගේ පහරක්ද කියලා. මෙන්න මේ නිසා තමයි JD මැක්ඩොනාල්ඩ් ඔහුගේ රිබ් එකේ සහ ලං එකේ මෙවැනි ප්‍රශ්නයක් ඇති වෙන්නට හේතුව වෙලා තියෙන්නේ කියලා වාර්තා වෙනවා. කොහොම හරි මොහුට මෙම ඉන්ජරි එක සිදු වුණත් පස්සේ තමයි මෙඩිකල් චෙකප් එකේදී මොහුට මේක අනාවරණය වුණේ. මේ නිසා මොහු සෝෂල් මීඩියා පවා ඔහුගේ රසිකයන්ට මේ බව දන්වා සිටියා. හැබැයි දැනට වාර්තා වලට අනුව මොහුගේ රිටර්න් එක කවදා සිදු වෙයිද කියලා නම් වාර්තා වෙලා නැහැ. මොහු ඉතා ඉක්මනින්ම රිටර්න් වේවි කියලා තමයි සඳහන් වෙන්නේ. අංක 4 නයා ජැක්ස්. වර්තමානයේ නයා ජැක්ස් WWE වලින් ඈත් වෙලා සිටිනවා. ඇයට එකපාරටම මොකද්ද වුනේ කියලා රසිකයන් කතා කරන තරමට ඇය මේ දක්වා WWE වල තරගයන් වලට සහභාගී වුණේ නැහැ. මොකද කියලා බැලුවොත් වාර්තාවලට අනුව හරියටම සඳහන් කරන්නට බැරි රෝගී තත්වයකට තමයි ඇය ගොදුරු වෙලා තියෙන්නේ කියලා වාර්තා වෙනවා. නයා ජැක්ස් අන්තිම වරට WWE වල පෙනී සිටියේ එලිමිනේෂන් චැම්බර් වල. එලිමිනේෂන් චැම්බර් වල නයා ජැක්ස් ටිෆනි ස්ට්‍රීටන් සමග තරඟ වැදිලා පරාජයට පත් වුණාට පස්සේ ඇයව WWE TV ෂෝ වල දැක ගන්නට ලැබුණේ නැහැ. නයා ජැක්ස්ගේ ඇබ්සන්සි එක ගැන හොයලා බලද්දී හරියමං ආකාරයට ඇයගේ ඉන්ජරි තත්ත්වය මොකක්ද නැත්නම් ඇයගේ රෝගී තත්ත්වය මොකක්ද කියලා හොයාගන්නට තවමත් හැකි වෙලා නැහැ. නමුත් වාර්තාවලට අනුව ඇයගේ රෝගී තත්ත්වය ගැන හරියටම කියන්නට අපහසුයි කියලා තමයි වාර්තා වෙන්නේ. කෙසේ වෙතත් දැනට වාර්තාවලට අනුව නයා ජැක්ස්ගේ රිටර්න් එක දැනට තීරණය වෙලා නැහැ. සමහර විට රෙස්ලමේනියා 41 දී නයා ජැක්ස් සර්ප්‍රයිස් රිටර්න් එකක් දෙන්නට පුළුවන්. මොකද අනිත් රෙස්ලර්ස්ලා වගේ ඇයගේ රෝගී තත්ත්වය ගැන වාර්තාවක් සිදු වෙලා නැහැ. මෙන්න මේ නිසා WWE ලා ටික කාලයක් ඇයව රෙස් කරන්න කියලා කෙලින්ම රෙස්ලමේනියා 41 දී සර්ප්‍රයිස් එන්ට්‍රි එකක් ලබා දෙන්නට තියන් ඉන්නවද කියලා කියන්නවත් බෑ. සමහර විට එහෙම වෙන්නත් පුළුවන්. මේ නිසා අපි බලමු නයා ජැක්ස්ගේ දැනට රිටර්න් එක ගැන කිසිම තොරතුරක් නැති නිසා රෙස්ලමේනියා 41 දී ටිෆනි ස්ටේටන් සහ චාර්ලට් ෆ්ලේයර්ගේ තරඟයේ අතරතුරට ඇවිල්ලා මොවුන් දෙපළගේ තරඟයට බාධාවක් වෙන්නට පුළුවන් කියලා සැකයක් මතුවෙනවා. මොකද අන්තිම වතාවට නයා ජැක්ස් තරඟ කරන් හිටියේ ටිෆනි ස්ටේටන් සමග. ඇය ඒගේ චැම්පියන්ෂිප් ටයිටල් එක වෙනුවෙන්. නමුත් එම චැම්පියන්ෂිප් ටයිටල් මැච් එකෙන් නයා ජැක්ස් අසාර්ථකත්වයට පත් වෙලා තිබුණා. නමුත් ඒක කොහොම වුණත් මෙවර නයා ජැක්ස්ගේ රිටර්න් එක මගින් WWE ලගේ සැලසුම් කොහොම තියේවිද කියලා අපි බලමු. අංක 5 ඉල්ජා ඩ්රුග්නෝ. ඉල්ජා ඩ්රුග්නෝට ඇති වෙලා තිබෙන ආබාධය තමයි මොහු 2024 සැප්තැම්බර් 28 දී ගුන්තර් සමග හවුස් ෂෝ එක ක්‍රීඩා කරමින් සිටියේදී තමයි මොහුට මෙම ඉන්ජරි එක සිදු වුණේ කියලා වාර්තා වෙනවා. මොහු මේ ඉන්ජරිගෙන් පසුව මාස 6-9ක් අතර කාලයක් මොහු WWE වලට පෙනී සිටියේ නැහැ. තවමත් WWE වලට රිටර්න් වුණේ නැහැ. මොහුගේ ඉන්ජරිය ගැන අප්ඩේට් එක තමයි මොහුගේ ඉන්ජරි රිකවරි එක දැන් හොඳ තත්වයකට හැරිලා තිබෙන බවට වාර්තා වෙනවා. නමුත් කොහොම වුණත් රෙස්ලමේනියා 41 දී මොහුගේ රිටර්න් එක සිදු වෙයිද නැද්ද කියලා හරියටම කියන්න බෑ. මොහු මේ වසරේ ජූනි මාසයේ වගේ තමයි මොහුගේ රිටර්න් එක සිදු වුණොත් සිදු වෙන්නේ කියලා වාර්තා වෙලා තියෙන්නේ. මෙන්න මේ නිසා මොහුගේ දැන් ඉන්ජරි එක හොඳ තත්ත්වයට පත් වෙමින් තිබෙන නිසා මොහු ඉතා ඉක්මනින්ම WWE වලට රිටර්න් වෙයි කියලා බලාපොරොත්තුවක් තිබෙනවා. අංක 6 ඕස්කා. ඕස්කා කියන්නේ කවුද කියලා අපි හැමෝම දන්නවා. ඇය වුමන්ස් ඩිවිෂන් එකේ සිටින දක්ෂම රෙස්ලර් කෙනෙක්. දැන් වර්තමානයේ ඕස්කාට ඇති වෙලා තිබෙන ඉන්ජරි එක තමයි ඇයගේ දණහිසේ ඉන්ජරි එකට ගොදුරු වෙලා තිබෙනවා. ඕස්කාගේ ඉන්ජරි තත්වය ගැන පවසද්දී ඇය නිග්ලින් නී ඉන්ජරි තත්වයකට ගොදුරු වෙලා තිබෙන බවටයි වාර්තා වෙන්නේ. ගිය අවුරුද්දේ ප්‍රංශයේ පවත්වපු බැක්ලෑෂ් ඉවෙන්ට් එකේදී තමයි ඕස්කා ඉන්ජරි තත්වයටපත් වුණේ. පස්සේ ඕස්කාගේ ඉන්ජරි එක සනීප කරගන්න සර්ජරි එකක්ද සිදු කළා. දැන් වර්තමානයේ වාර්තාවලට අනුව ඕස්කාගේ ඉන්ජරි තත්වය හොඳ අතර හැරිලා තිබෙන බව වාර්තා වෙනවා. මෙන්න මේ නිසා දැන් ඕනෑම අවස්ථාවක WWE ඕස්කාව නැවත ගෙන්වන්නට ඉඩ තිබෙන බවට වාර්තා වෙනවා. දැනට ඕස්කාගේ රිටර්න් එක ගැන හරි දිනයක් සඳහන් වෙලා නොවුනත් ඇය ඉතා ඉක්මනින්ම WWE වලට රිටර්න් වේවි කියලා වාර්තා වෙනවා. අංක 7 ඇපොලෝ ක්‍රූස්. ඇපොලෝ ක්‍රූස්ට ඇති වෙලා තිබෙන ඉන්ජරි තත්වය තමයි ඔහුට ටෝන් පෙක්වල ඉන්ජරි එකක් සිදු වෙලා තිබෙන බවට වාර්තා වෙනවා. මොහු අන්තිම වරට 2025 ජනවාරි 24 වෙනිදා ස්මැක්ඩවුන් තරඟයේදී ජොනි ගාගෙනෝ සමග ක්‍රීඩා කර සිටියා. එම තරඟයේ වූ සාර්ථක ලෙස ජොනි ගාගෙනෝව පරාජයටපත් කරලා ඔහු ජයග්‍රහණය කිරීමට සමත් වුණා. නමුත් ඔහු එම තරඟයෙන් පස්සේ වහාම ඩොක්ටර් කෙනෙකු ළඟට ගිහින් ඔහුව මෙඩිකල් චෙකප් එකට භාජනය කරගන්නවා. මොකද ඔහුට එම තරඟයේදී ඇතිවුණු යම්කිසි ආබාධයක් නිසා ඔහු සැකයකට තමයි මේම සිදු කළේ.
එවෙලේ තමයි අනාවරණය වෙන්නේ ඔහු ජොනි ගාගෙනෝ සමග සටන් කරද්දී ඔහුගේ පෙක්ටෝරල් එකේ සහ ෂෝල්ඩර් එකේ කිසියම් ඉන්ජරි තත්වයකට පත් වෙලා තියෙන්නේ කියලා. දැන් වර්තමානයේ මොහුගේ රිටර්න් එක ගැන තවමත් කිසිදු දිනයක් වාර්තා වෙලා නැහැ. නමුත් රූමර්ස් වලට අනුව ඇපොලෝ ක්‍රූස්ද ඔහුගේ ඉන්ජරි තත්වයෙන් ඉක්මනින්ම මිදිලා නැවත රිටර්න් වේවි කියලා රසිකයන් බලාපොරොත්තු වෙනවා. අංක 8 කයිරි සේන්. දැනට වර්තමානයේ කයිරි සේන් ආම් ඉන්ජරි තත්වයකට ගොදුරු වෙලා තිබෙනවා. කයිරි සේන් කියන්නේ ඕස්කා සමග හොඳට සෙල්ලම් කරපු ටැග් ටීම් පාර්ට්නර් කෙනෙක්. කයිරි සේන් 2024 දෙසැම්බර් 16 වෙනිදා රෝ එපිසෝඩ් එකේදී තමයි අවසන් වරට දැක ගන්නට ලැබුණේ. එදා සිට අද දක්වා කයිරි සේන්ව WWE වල දැක ගන්නට ලැබුණේ නැහැ. මෙයට ලොකුම හේතුව තමයි ඈට ඇති වෙලා තිබෙන ආම් ඉන්ජරි එක නිසා. නමුත් දැන් වාර්තාවලට අනුව ඈ දැන් මේ ඉන්ජරි එකකින් මිදිලා හොඳ අතකට හැරිලා තිබෙන බවටයි වාර්තා වෙන්නේ. දැන් ඈට ඉන්ජරි වෙලා අවුරුද්දක් වගේ දැන් කාලයක් ගත වෙද්දී මෑතකදී ජපන් වල කොරකුවෙන් හෝල් එකේ මල්ලෝපර ප්‍රොමෝෂන් එක මෑව දැකලා තිබෙනවා. මේ නිසා මෙය දැන් වර්තමානයේ රින් එන්ට්‍රි එක සඳහා සුදුසුයි කියලා වාර්තා වෙනවා. මේ නිසා WWE ක්‍රියේටිව් කණ්ඩායම මෙයව ඉතාමත් ඉක්මනින්ම WWE වල ගෙන්වා නැවත කයිරි සේන්ව WWE රොස්ටර් එකට දමාවි කියලා වාර්තා වෙනවා. නමුත් මෑගේ රිටර්න් එක ගැන හරි දිනයක් සඳහන් වෙලා නැහැ. අපි බලමු මේ නිසා ඉදිරි කාලයේදී මෑගේ රිටර්න් එකත් ඉතා ඉක්මනින්ම සිදු වේවි කියලා කියන්න පුළුවන්. අංක 9 ටොංගලෝ. ටොංගලෝ කියන්නේ බ්ලඩ්ලයින් වල මෙම්බර් කෙනෙක්. ඔහු අන්තිම වරට පෙනී සිටියේ 2024 අවුරුද්දේ නොවැම්බර් මාසයේ පවත්වපු වෝ ගේම් එපිසෝඩ් එකේදී. ඔහු මෙම වෝ ගේම් එකේදී තමයි ඉන්ජරි තත්ත්වයට මුහුණ පාන්නේ. ටොංගලෝ වෝ ගේම් එකෙන් පස්සේ ඔහුගේ ටෝන් බයිසෙප් එකේ කිසියම් ඉන්ජරි තත්ත්වයක් උදා වෙලා තිබෙන බවට වෛද්‍යවරුන් පවසලා සිටියා. මෙන්න මේ නිසා ඔහුට මෙඩිකල් වාර්තාවක් දීලා තිබුණා සති 8ක්වත් විවේකයක් ගන්න ඕන කියලා. නමුත් ඒක එහෙම තිබුණත් දැන් සති 8කට වඩා වැඩි කාලයක් ගත වෙලා තිබෙනවා. නමුත් ඔහු එදායින් පස්සේ තවමත් WWE වල රින් එන්ට්‍රි එකක් සිදු කරේ නැහැ. මේ නිසා මේකෙන් වැටහෙන්නේ ඔහු තරමක් හොඳ ඉන්ජරි තත්වයකට ගොදුරු වෙලා තිබෙන බවට සහ ඔහුට තවමත් රින් එන්ට්‍රි එකක් සිදු කරන්නට බැරි වෙලා තිබෙන නිසා තවමත් කාටවත් ඔහුගේ රිටර්න් එක ගැන දවසක් හරියට කියන්නට බැරි වෙලා තිබෙනවා. අංක 10 නෝම්දාර්. නෝම්දාගේ ඉන්ජරි තත්වය ගැන බලද්දී ඔහු ලෙග් ඉන්ජරි එකකට මුහුණ පාන්නට සිදු වෙලා තිබෙන බවට වාර්තා වෙනවා. මොහු මෙම ඉන්ජරි තත්වයට ගොදුරු වෙන්නේ 2024 ජූනි මාසයේ. නෝම්දා කියන්නේ WWE වල NXT බ්‍රෑන්ඩ් එකේ සිටින ප්‍රසිද්ධ රෙස්ලර් කෙනෙක්. මොහු තරගයක් අතරතුර පනිද්දි තමයි මොහුගේ කකුල ආබාධයකට පත් වෙලා තියෙන්නේ කියලා වාර්තා වෙනවා. ඔහුට මෙම අවස්ථාවේදී ඔහුගේ ඇස් වලින් කඳුළු ආ බවත් සඳහන් වෙනවා. ඒ වගේම නෝම්දාගේ රිටර්න් එක ගැනත් දැනට කිසිදු වාර්තාවක් සඳහන් වෙලා නැහැ. මොහු WWE වලට ඉතා ඉක්මනින්ම රිටර්න් වේවි කියලා තමයි සඳහන් වෙන්නේ. මෙන්න මේ වගේ වර්තමානයේ WWE වල ජූනියර් මල්ලපොර තරුණ රැසක් සහ සීනියර් මල්ලපොර තරුණ රැසක්ද ඉන්ජරි තත්ත්වයන් වලට ගොදුරු වෙලා තිබෙනවා. මෙන්න මේ නිසා වුන් ඉදිරියේදී පවත්වන්නට සැලසුම් කරලා තිබෙන සියලුම ෂෙඩියුල් එක සහ මැචස් සම්පූර්ණයෙන්ම ඇනහිටලා තිබෙනවා. මේ නිසා ඉදිරියේ පවත්වන රෙස්ලමේනියා වගේ ලොකු ඉවෙන්ට් වලට කොහොම බලපායිද? ඒ වගේ නොඑක් ප්‍රශ්න දැනට ඇති වෙලා තිබෙනවා. දැනට තියෙන ලොකුම ප්‍රශ්නය තමයි කෙවින් ඕවන්ස්ගේ ඉන්ජරි තත්වය. දැනට රෙස්ලමේනියා 41 දී පවත්වන මෙයින් ඉවෙන්ට් දෙක තමයි එකක් ජෝන් සීනා සහ කෝඩි රෝඩ්ස් අතර අන්ඩිස්පියුටඩ් WWE Universal Championship ටයිටල් එක සඳහා පවත්වන තරගය සහ රෝමන් රේන්ස් CM Punk සහ සෙත් රෝලින්ස් අතර පවත්වන ට්‍රිපල් ත්‍රෙට් මැච් එක. ඊට අමතරව හොඳ මැච් එකක් කියලා කියන්න පුළුවන් තරගය තමයි ජේ ඌසෝ සහ ගුන්තර් අතර තරගය සහ නන් ටයිටල් මැච් එකක් තමයි රැන්ඩි ඕටන් සහ කෙවින් ඕවන්ස් අතර තරගය. මෙන්න මේ වගේ මෙවර රෙස්ලමේනියා වල 4 වෙනි ස්ථානයේ තිබෙන හොඳම තරගය කැන්සල් වෙනවා කියන්නේ ඒක රසිකයන්ගේ පැත්තෙන් ලොකු අවාසියක් කියලා කියන්න පුළුවන්. නමුත් තවත් රූමර්ස් වලට අනුව සමාජයේ කතා වන තවත් කතාබහක් තමයි රැන්ඩි ඕටන් පහුගිය දවස් ටිකේ WWE වලට රිටර්න් වුණාට පස්සේ ඔහු හොඳ තරගයන් වලට පෙනී සිටියා. රැන්ඩි ඕටන් මෑතකදී WWE වලට රිටර්න් වෙන්නට කලින් ඔහු බැක් ඉන්ජරි තත්වයකට පත් වෙලා හිටියා. ඒක තරමක් ලොකු ඉන්ජරි තත්වයක් කියලා කියන්න පුළුවන්. ඔහු මේ නිසා අවුරුද්දක වැනි කාලයක් WWE වලට පව පැමිණියේ නැහැ. එහෙම රිටර්න් වෙලා ඔහු හොඳ තරග කිහිපයක්ම ක්‍රීඩා කරලා තිබුණා. නමුත් මෙවැනි තත්වයක කෙවින් ඕවන්ස් වැනි ක්‍රීඩකෙක් සමග රැන්ඩි ඕටන් ක්‍රීඩා කරනවා කියන්නේ ලේසි පහසු වැඩක් නොවේ. මොකද කෙවින් ඕවන්ස්ගේ ෆිනිෂින් මූව් එක තමයි බපා පව බෝම් පහර. නැත්නම් ඔහු බොහෝ දුරට ස්ටනර් පහර එල්ල කරනවා. ස්ටනර් පහර නම් කිසිම ගැටලුවක් නැහැ. නමුත් කෙවින් ඕවන්ස් සමහර අවස්ථාවන් වල රින් එකෙන් පිටත තියලා රින් එකේ ධාරය මතට ඔහුගේ බපා පව බෝම් පහර එල්ල කරනවා. ඒ වගේ පහරක් රැන්ඩි ඕටන්ගේ බැක් එකට වැදුනා නම් බැක් ඉන්ජරි එකකින් පස්සේ ඇවිල්ලා ඉන්න නිසා ඔහුට මෙම පහර මගින් ලොකු ඉම්පැක්ට් එකක් සිදු වෙන්න පුළුවන්.
මෙන්න මේ නිසා කෙවින් ඕවන්ස් සහ රැන්ඩි ඕටන් අතර තරඟය නිකන් හරි සිදු වුණා නම් ඒක රැන්ඩි ඕටන්ගේ කැරියරයකටත් පොඩි ත්‍රෙට්නින් එකක් කියලා කියන්න පුළුවන්. නමුත් වර්තමානයේ කෙවින් ඕවන්ස් ඉන්ජරි තත්ත්වයට පත් වෙලා තිබෙන නිසා මේ තරඟය දැනට කැන්සල් වෙලා තිබෙනවා. අපි ඒ නිසා බලමු දැන් රෙස්ලමේනියාවට සතියක් වෙනින් පොඩි කාලයක් තුල රැන්ඩි ඕටන්ගේ ස්ටෝරි ලයින් එක වෙනස් කරලා මොන වගේ රෙස්ලර් කෙනෙක්ව ඔහුට තරඟ කරන්නට යොදාවිද කියලා. එහෙනම් යාළුවනේ මෙම ඉන්ජරි සම්බන්ධයෙන් ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. එහෙනම් මම තවත් හොඳ අප්ඩේට් එකකින් නැවත ඔයාලව හමු වෙන්නම්. ඔබ සැමට සුබ දවසක්.